එකට තමයි වෙල්කම් කියලා පෙන්නන අයිඩියා හවුස් එකකින් එන තවත් වීඩියෝ එකකට. ඉතින් මම ඔයාලට කියලා දෙන්නේ ෆ්‍රී ෆයර් ගහලා රෑන්ක් අප් කරන විදිය. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නෑ කියන වීඩියෝ එකට යමු. ඉතින් මම පළවෙනිට මතක කරන්නේ ඔයාලගේ ටාගට් එක. ඉතින් ඔයාලා එකම කෙනෙක්ට ටාගට් කරගෙන දුවනකොට ඉතින් ඒ ග්‍රවුන්ඩ් එකේ ඉන්න තවත් එනිමීස් ලෝ ටාගට් කරලා තියෙන්න පුළුවන්. ඉතින් මං කියන්නේ එකම ටාගට් එකක් පස්සේ දුවන්න එපා. තව ග්‍රවුන්ඩ් එකේ ගොඩක් 60ක් 100ක් විතර ඉන්නවා. ටිප් එක විතර කතා කරන්නේ ඔයාලා ග්‍රවුන්ඩ් එකේ එකම තැන ඉන්න එපා කවදාවත්. මොකද ග්‍රවුන්ඩ් එකේ ඉන්න කට්ටියව ටාගට් කරලා තියෙන්න පුළුවන්. එම් කරලා තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලා හැම වෙලේම ඇවිද ඉන්න. ඉතින් මම තුන්වෙනි කාරණා විදියට ඔයාලා කියන්නේ ඔයාලා ලෝඩ් කරද්දී අනිවාර්යෙන්ම අවශ්‍ය දේවල් දාගන්න එපා. මොකද ඔයාලා ගන්ස් ටික එහෙම කලෙක්ට් කරගන්න ඔක්කොම කලින් ඊට පස්සේ බෑග් එකක් කරන බෑන්ඩේජ් වගේ දේවල් දාගන්න. අවශ්‍ය නැති ඒවා දාගන්න එපා. ඉතින් මම හතරවෙනි කාරණේ විදියට කියන්නේ ඔයාලා ගේම් එක ප්ලේ කරද්දී අනිවාර්යෙන් හෙල්මට් එකක් දාගන්න level 3 වගේ. නැත්නම් ඔයාලා පිටිපස්සේ ඉඳන් ස්නයිපර් එකකින් හෙඩ් ෂොට් එකක් තිබ්බොත් ඔයාලා කෙනින්ම මැරෙනවා. ඉතින් මම පස්වෙනි ටිප් එක විදියට කතා කරන්නේ ඔයාලා ප්ලේන් එකෙන් පනිද්දී මැප් එක මැදින් ඉරක් කරලා හතරෙන් තුනක් ගත්තොත් තුන්වෙනි තැනට පයින්න. මොකද අන්තිම හරිය සමහර කට්ටිය පයින්න නැත්නම් පළවෙනි තැන පයින්න නැත්නම් දෙවෙනි තැන තුන්වෙනි තැන තමයි ලූට් වැඩිපුරම තියෙන්නේ. අන්තිම හරියට වගේ යන්නත් එපා. එතකොට ඔයාලට ඒක ඉවර වෙද්දී ඔයාලට ගොඩක් දුර එන්න තියෙනවා. ඉතින් හයවෙනි කාරණේ එහෙමත් නැත්නම් අන්තිම කාරණේ විදියට මම ඔයාලට කියන්නේ ඔයාලා ෆ්‍රී ෆයර් ගහනකොට ප්ලේ කරන බටන්ස් කස්ටමයිස් කරගන්න. එතකොට ඔයාලා ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මගේ channel එකට subscribe කරලා මට help කරපු කට්ටියට thank you. මම ඔයාලා කවදාවත් අමතක කරන්නේ නැහැ. මතක් කරලා පහත් තියෙන පාට subscribe button එක click කරලා ඊට පස්සේ තියෙන bell icon එක click කරලා all කියන එක දීලා like කරලා share කරලා පහත් තියෙන comment section එකේ comment කරන්න. ඒක කියන ගමන් මම මේ වීඩියෝ එක සම් කරනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින්